Hi guys, කොහොමද ඔයාලට? හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. අද වීඩියෝ එක මම ගෙනල්ලා තියෙන්නේ දෙහිවල ජාතික සත්වෝද්‍යානය පිළිබඳව. ඉතින් තවත් විස්තර දැනගන්න මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි යමු ඉස්සරහට. දෙහිවල සත්වෝද්‍යානයට ඇතුළත් වුණාට පස්සේ අපිට මුලින්ම නරඹන්න තියෙන මින් මැදුර. ඉතින් අපි ගිහිල්ලා බලමු මින් මැදුරට. රටට ආවේනිකව මත්ස්‍යයන් කීප දෙනෙකුත් අපිට දැක ගන්න පුළුවන්. මේ ඉන්නේ මල් පෙතියා. ළඟට බුලත් හපයා. මේ ඉන්නේ දෙපොල්ලියා. මේ ඉන්නේ පතිරණ සාලයා. ඊළඟට මේ ඉන්නේ ලේ තිත්තයා. මේ ඉන්නේ හල් මල් දණ්ඩියා.
ඊළඟට අපට ප්‍රධාන වශයෙන්ම යන්න තියෙන තැන තමයි කෞතුකාගාරය. සත්වෝද්‍යානයේ තියෙන කෞතුකාගාරය. ඊළඟට අපි යන්නේ විදේශීය කුරුළු උයන බලන්න. අපි එහෙනම් ඒකත් බලමු. යාළුවනේ අපි දැන් මේ ඇවිත් ඉන්නේ දේශීය කුරුළු උයනට. ඒ කියන්නේ අපේ රටට විතරක් ආවේනික වූ පක්ෂීන් බලන්න. ඉතින් අපි මේකත් මෙහෙම බලාගෙන යමු.
මෙයා සාමාන්‍යයෙන් මෙයාට ඉහළ අනුකරණය කිරීමේ හැකියාවක් තියෙනවා. අවුරුදු දෙකමාරක තුනක වගේ ළමයෙක්ගේ දැනුම් මට්ටමක් තියෙනවා. ඒ කියන්නේ මෙයාට අනුකරණය කිරීමේ හැකියාව ඉහළයි. ඊට අමතරව මෙයා සාමාන්‍ය කැලේදී ආහාරයට ගන්න පළතුරු, ධාන්‍ය වර්ග, පොඩි කුමීන් වගේ කට්ටිය ආහාරයට ගන්නවා. මෙයාට අපි දාලා තියෙන නම කැස්පර්. අනික මේක මොලක්කන් ජාතික කොටුව. කොටු වර්ගයක් මොලක්කන් ජාතික කොටුව. මේගොල්ලෝ ඉන්දුනීසියාවල. ඒගොල්ලන් තමයි රෝස් කොටු කියලා ජාතියක් ඉන්නවා. ඒගොල්ලෝ හෙඩ් එක ග්‍රේ කලර් එකක්, අනිත් එක ඔක්කොම පින්ක් කලර් එකක්. ඊළඟට අපි යන්නේ සර්පයන් බලන්න. සර්පයනුත් ඒකදේශික විදේශීය වශයෙන් කොටස් දෙකකින් මෙතන ඉන්නවා. අපි ගිහිල්ලම බලමු.
thank you guys අපිත් එක්ක එකතු වෙලා vlog එක ඉවර වෙනකන් වීඩියෝ එක නැරඹුවට. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ වීඩියෝ එක බැලුවා නම් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. අපිව subscribe කරන්න. like එකකුත් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න. thank you. අපි ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.